දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම. ඔන්න ඉතින් මම ඔයාලට අද අරගෙන ආවේ මාරම රස පහසුවෙන් රසටම හදාගන්න පුළුවන් චිකන් රෙසිපි එකක්. ඇත්තටම මේක මාරම රසයි. ඉතින් හැමදාම හදන චිකන් කරි එක වෙනුවට වෙනසකටත් එක්ක මේ චිකන් මසාලා බැදුම හදලා මං ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හිතුවා. ඉතින් මේක රස වගේම හදාගන්න ගොඩාක් පහසුයි. ඔයාලට පේනවානේ හරි රස පාටට මේ චිකන් බැදුම තියෙනවා. පාන්, ඉන්දියාප්ප, සුදු කැකුළු බත් ටිකක් එක්ක මේ බැදුම මාරම රසයි. ඉතින් ඔයාලා try කරලා බලන්නකෝ. හොඳ නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දෙන්න අමතක කරන්න එපා. හරි. එහෙනම් අපි වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මේ රසම රස චිකන් මසාලා බැදුම හදාගන්නේ කියලා. රෙසිපි එකට අවශ්‍ය ද්‍රව්‍ය description box එකේ දාලා තිනවා. එතනින් ඔයාලට බලා ගන්න පුළුවන්. මම මේ චිකන් ටික හොඳට දෙතුන් වතාවක් සෝදලා අරගෙන දැන් සීසන් කරගන්නයි යන්නේ. මම ඒකට ගම්මිරිස්, කහ, ඉඟුරු සුදුලුණු පේස්ට් එකෙන් තේ හැන්දක්, ලුණු සහ හොඳට දෙහි ඇඹුල් දාලා අතින් මෙන්න මේ වගේ මිශ්‍ර කරගන්නවා. ඊට පස්සේ පැය භාගයක් හොඳට සීසන් වෙන්න තියාගන්න ඕනි. සීතකරණ එක තියෙනවා නම් වඩාත් හොඳයි. දැන් අපි මේ බැදුම රස කරගන්න ඕනි පහේ මිශ්‍රණය හදාගමු. මම මේ පෑන් එකට දාගත්තේ හීනියට දාගත්ත පොල් කෝප්පයක්. මේ ටික හොඳට රන්වන් පාට වෙනකල් බැද ගන්න ඕනි. ඒකටම සුදු ලුණු බික් දෙක තුනකුත් දාගන්නවා. දැන් මිලිමිරිස් කරල් දෙකකුත් ඒත් එක්කම කරපිංචා හොරකුත් දාගන්නවා. තව කුරුඳු කෑල්ලක්, කරදමුංගු, කරාබු නැටි, ඒ වගේම ගම්මිරිසට තේ හැන්දකුත් දාගෙන හොඳට බැද ගන්නවා. මේ ටික බැදෙනකොට මුළු ගෙදරම මාරම සුවඳයි. මෙන්න මේ ගානට රන්වන් පාට වෙනකල් බැදගත්තම ඇති. දැන් මං බැදපු 3-5 මේස හැන්දකුත් එකතු කරලා ලිප නිවලා මේ ඔක්කොම ටික හොඳට ග්‍රයින්ඩරයට දාලා කුඩු කරගන්නවා. ඔයාලට වංගෙඩියක උනත් මේ ටික කරගන්න පුළුවන්. මේ තියෙන්නේ මං ඒ විදියට කුඩු කරගත්ත කළු පොල් පහේ මිශ්‍රණය. අපි දැන් ඒක පැත්තකින් තියාගමු. ඊළඟට මං ඇතිලියක් ලිපේ තියාගෙන ඒකට පොල් තෙල් මෙසි හැඳි දෙකක් දාගන්නවා. තෙල් ටික හොඳට රත් වෙනකොට ඒකට මං හීනියට කපාගත්ත ලොකු බීලුණු ගෙඩි එකමාරක් විතර දාගෙන හොඳට ටෙම්පරාදු කරගන්නවා. ඒකටම හීනියට ලියාගත්ත රතුළුණු ගෙඩි 7-8ක් එකතු කරගන්නවා. ඊළඟට සම්ප කෑල්ලක් කරපිංචා හුරක් දාගෙන හොඳින් මිශ්‍ර කරමින් ටෙම්පරාදු කරගන්න ඕනේ. ඒ මන් දාන්නේ ඉඟුරු සුදුලුණු පේස්ට් එකෙන් තේ හැන්දක්. මේ ලුණු තෙල් වල බැදෙනකොට මාරම සුවඳයි. දැන් ලිපේ ගින්දර අඩු කරලා කොත්තමල්ලි කුඩු තේ හැන්දක් එකතු කරගන්නවා. ඊළඟට මිරිස් කුඩු තේ හැඳි දෙකකුත් දාගන්නවා. මෙතනදී ඔයාලට කැමති විදිහට මිරිස් කුඩු අඩු වැඩි කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට හොඳින් මිශ්‍ර කරමින් ටෙම්පරාදු කරගන්න ඕනි. දැන් මං සීසන් කරගත්ත චිකන් ටික එකතු කරගෙන මේ ලුණු මසාලේ සමග හොඳින් මිශ්‍ර කරගන්නවා. මේ වෙලාවේ මං රස අනුව ලුණු දාගන්නවා. දැන් වතුර කෝප් එකක් එකතු කරගෙන හොඳින් මිශ්‍ර කරගන්න ඕනි. ඊළඟට ලිපේ ගින්දර මධ්‍යම ප්‍රමාණයට අරගෙන පියන වහලා චිකන් ටික හොඳින් උයාගමු. මේකට විනාඩි 20ක් විතර යනවා. ඒ අතරේ පියන ඇරලා විටින් විට හොඳින් මිශ්‍ර කරගන්න. අපි දාපු වතුර ටික ඔක්කොම මෙන්න මේ විදිහට හොඳට හිඳෙන්න ඕනි. මසාලයේ තෙල් හොඳට පෑදිලා චිකන් කෑලි වලට හොඳට උරා ගන්න ඕනි. එතකොට තමයි මේ බැදුම රසටම හදාගන්න පුළුවන් වෙන්නේ. ඔන්න ඊළඟට මම මේ මසාලයත් එක්ක හොඳින් බැදගත්ත චිකන් කැබලි ටික ඇතිලියෙන් ඉවත් කරගන්නවා. ඒ ඇතිලියටම තවත් පොල් තෙල් මේස හැන්දක් දාගන්නවා. තෙල් ටික රත් වෙනකොට අබ තේ හැන්දක් එකතු කරගන්නවා. මේ අබ ටික හොඳට පුපුරනකොට ඒකට මං කරපිංචා අහුරක් දාගන්නවා. ඊළඟට රම්පේ කෑල්ලකුත් දාගෙන හොඳින් මිශ්‍ර කරගන්නවා. ඊළඟට කපාගත් අම්බරිස් කරල් දෙක තුනකුත් දාගෙන හොඳට මිශ්‍ර කරගන්න ඕනි. ඔන්න දැන් තමයි අපි කුඩු කරලා මුලින්ම පැත්තකින් අරන් තිබ්බ කළු පොල් පහේ මිශ්‍රණය එකතු කරගන්නේ. මේ ටික හොඳට මෙන්න මේ විදිහට තෙල් වල මිශ්‍ර කරගන්න ඕනි. ඊළඟට
මං ලූණු මසාලේ එක්ක බැදගත්ත චිකන් කැබලි ටික නැවත ඇතුලියට එකතු කරගන්නවා. ඇතුලියේ තියෙන කළුපොල් පහේ මිශ්‍රණය මේ චිකන් කෑලිවල හොඳින් මිශ්‍ර කරගන්න ඕනි. ඇත්තටම මේ වෙලාවේ මාරම සුවඳයි. ඉතින් ඕගොල්ලන්ට පේනවනේ චිකන් කෑලි වලට මේ කළුපොල් පහේ මිශ්‍රණය මෙන්න මේ විදිහට තමයි මිශ්‍ර කරගන්න ඕනි. මේ වෙලාවේ මං ලිපේ ගින්දර අඩු කරලායි තියෙන්නේ. රස බලලා ලුණු මදි නම් මේ වෙලාවේ දාගන්න පුළුවන්. අන්තිමටම මම දෙහි බෑයක විතර ඇඹුල් එකතු කරගෙන හොඳින් මිශ්‍ර කරගන්නයි යන්නේ. දෙහි ඇඹුල් හරි පදමට එන්න ඕනේ. එතකොට තමයි නියම ටේස්ට් එක තියෙන්නේ. මේ චිකන් බැදුම දැන් මං හදලා ඉවරයි. අලුත් කරපිංචා ටිකුත් මේ විදිහට උඩින් ඉහ ගන්නවා. දැන් ලිප නිවලා මම මේ යන්නේ මේ රසම රස චිකන් බැදුමේ රස බලන්නයි. ඉතින් බලන්නකෝ මේ මසාලා චිකන් බැදුමේ රස පාට ඇත්තටම මේක මාරම රසයි. ඔයාලා try කරලා බලන්නකෝ. වීඩියෝ එක හොඳ නම් like කරලා යාළුවන්ට බලන්න share කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් මං ගිහින් අලුත් රෙසිපි එකක් අරගෙන නැවත ඔයාලව හමු වෙන්න ඉන්නම්. මාත් එක්ක රැඳිලා හිටිය ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි.